අයිබෝවන් යාළුවනි SL teacher YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ Windows 10 Pro එකේ password එක අයින් කරන විදිය. හරි අපි යමු දැන් වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් කියනවා යාළුවනේ මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. හරි එහෙනම් අපි යමු දැන් වීඩියෝ එකට. ඉස්සෙල්ලා මෙන්න මේ Windows icon එක ක්ලික් කරන්න. මෙතන ඔයාගේ account එක ක්ලික් කරන්න. මෙතන තියෙනවා change account settings කියලා. ඊළඟට මෙතන තියෙනවා sign in with local account කියලා. ඊළඟට මෙතනට next දෙන්න. ඊළඟට ඔයාගේ account එකේ password එක මෙතන type කරන්න. මගේ එක දැන් මම type කරනවා. හරි ඊළඟට ඕකේ දෙන්න. ඔයාලට මෙතනට ඕන නමක් දෙන්න. ඊළඟට next කරන්න. ඊළඟට මෙතන sing out ඔබන්න. හරි යාළුවෝ මම දැන් ක්ලික් කරා. ඊළඟට ඔයා කම්පියුටර් එක sing out වෙන්න පටන් ගන්නවා. පේනව නේද යාළුවනේ? දැන් ඔයාගෙන් password එකක් ඉල්ලන්නේ නැහැ. මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න. එහා පැත්තෙන් තියෙන bell icon එක ක්ලික් කරන්න. හරි යාළුවනේ මම ගියා.